අද මිෂේලයක් ගහනවා වගේ සුපිරි කෑමක් කන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ මොකද්ද අතේ තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේක තමයි Land of King එකේ තියෙන ලොකුම බර්ගර් එක. ඉතින් ලංකාවේ ලොකුම බර්ගර් එක තමයි අද කන්න යන්නේ. ඉතින් මේක කිලෝ ගාණක් බරයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ. ඉතින් මේකේ මිල වුණා රුපියල් 7999ක්. ඒ වගේම මේකට මට හම්බුණා සහතිකයක්. ඉතින් මෙන්න බලා ගන්න සහතිකයකුත් හම්බුණා. අන්බොක්සින් පාටක් දාමු. මෙන්න අන්බොක්සින් පාටක් දැම්මා. මෙන්න සයිස් එක පේනවනේ. තව ටිකෙන් බර්ගර් එක ලෙෆ්ට්. රුපියල් 7999 බර්ගර් එක. වා. කනවා නම් මේ වගේ බර්ගර් එකක්වත් කන්න ඕනේ නැත්තම් ඉතින් වැඩක් නෑ. ගමු. සැලඩ් එකකුත් දීලා තියෙනවා. මෙන්න ගායිස් ලෑන්ඩ් ඔෆ් කින් එකේ ලංකාවේ ලොකුම බර්ගර් එක. පේනවනේ කෙලින්ම බන් ටික තියෙනවා. චිකන් පැටි ඒ සෙට් එකක් තියෙනවා. මේ බන් ටික පොඩ්ඩක් අයින් කරමු. අද කෑමක් තමයි. බර්ගර් එකක් හදාගමු ඉතින්. ගාන්ට මේ සෝස් ටික එහෙම ගාලා තියෙන්නේ බන් එක මෙන්න සයිස් එක මේ. සාමාන්‍යයෙන් මේ වගේ එකක් එළියෙන් සිංගල් බර්ගර් එකක් ගන්න ගියොත් සාමාන්‍යයෙන් 1500ක් 2000 2500ක් වෙනවා. ඉතින් කොහොමද කන්නේ?